දවසක් වේවා කියලා පිළිගන්නවා. ඉතින් හැමෝම මගේ YouTube channel එකට ඉස්සෙල්ලාම හැමෝටම ස්තුති කරන්න ඕනේ. මගේ පින් එක ආවා. දවස් 3කට 4කට විතර කලින් පින් එක ආවා. ඉතින් channel එක මේ දත්තර ගේන්න උදව් කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. හදවතින් ආදරය කරනවා. ගොඩක් ස්තුතියි ඔයාලට. අද අලුත්ම විදිහේ වීඩියෝ එකක් තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේක මේ ප්‍රශ්නයක් වෙයිද නැහැ. ලොකු ප්‍රශ්නයක් වෙන්නත් ඉඩ තියෙනවා, නොවෙන්නත් ඉඩ තියෙනවා. අපි බලමු ඉතින් මොකද වෙන්නේ කියලා. ටවුන් එකට යන්නේ පොඩි බඩු වගේකුත් අරගෙන. මේ මෙතන පේනවා ඔයාලට මලු දෙකක් තියෙනවා. ගිහලා බලමු මොනවද මේ මලු දෙකේ තියෙන්නේ කියලා. මම ඔයාලට පෙන්නන්නම් මලු දෙකේ මොනවද තියෙන්නේ කියලා. අයියා යනින් ගාන පොලිසිය ළඟින් දාන්න එපා. ඉතින් එහෙනම් හැමෝටම ආරාධනා කරන වීඩියෝ අවසාන වෙනකන් රැඳී ඉන්න කියලා. ඔන්න හොර වැඩ කරන්න බෑ මුදලාලි. ඔන්න අරන් ආව. එලින්ම වීඩියෝ කරගෙන ඉන්නවා. ඔන්න මලු දෙක කෙනක් තියෙනවා. ඔන්න දැන් කට්ටිය රැඳිලා ඉන්න මොනවද තියෙන්නේ කියලා. මෙන්න තියෙනවා. මෙන්න අපේ මුදලාලි ඉන්නවා. මෙන්න මොනවද ගෙනත් තියෙන්නේ? සාදික්ක තමයි ගෙනත් තියෙන්නේ. සාදික වර්ග තියෙනවා 3ක් 4ක් විතර. බලමු මේක විකුණලා කීයක් ගන්න පුළුවන්ද කියලා අපිට. බලමු කොච්චර තියෙද කියලා කියලා. මෙන්න මේක කිලෝ එකයි 380ක් තියෙනවා. මේක තියෙනවා 240ක්. 240ක් තියෙනවා කිලෝ. තියෙනවා 2 ග්‍රෑම් 45ක්. මෙතන තියෙනවා කිලෝග්‍රෑම් 400ක් තියෙනවා. අපි අනිත් එක කිරලා බලමු. අනිත් එක තියෙනවා 16යි 100යි. කිලෝ එක 800 ගාන දැම්ම මුදලාලි පාඩු නැද්ද? ඒක 800 ගාන දැම්මේ. කිලෝ එකක් 800යි. මේ පාඩු වේලා තියෙන හොඳට. අපේ අයියේ. ආරවැඩ. රුපියල් 1075යි. 1070යි. බලමු අපි ටෝටල් කීයක් හම්බ වෙනවද කියලා. වෙන්න කට්ටිය දන්නවනම් ඔන්න තියනවා නම් අරන් එන්න. මේ මුදලාලි හොඳයි කියලා හිතනවා නම් ගෙනල්ලා දෙන්න අපට තියනවා නම්. මේ වීඩියෝ එකක් පේනවනේ. දන්නේ නැහැ ඉතින් හෙටානේ දෙයි දන්නේ පාරිභෝගික සේවා අධිකාරිය. අපිට පාඩුවට දුන්නා කියලා. මෙතනට රස්සාවෙන් හැමදාම. පොතක් හරි කිව්වා ගන්න බැහැ.
තියෙනවා 43759. ඔන්න ගෙනාපු සාදික් කඩේකට 43759 හැම්බුනේ. සාදික්ක වලින් තමයි මේ ගාන හොයාගත්තේ. සාදික්ක සාමාන්‍යයෙන් අවුරුද්දට අයියා දෙපාරක් විතර බල ගන්නවද? හැමදාම තියෙනවා. දැන් නම් හැමදාම වගේ සාදික්ක තියෙනවා. මේ ඔය සාදික්ක කඩලා වේලලා ලියලා ඔන්න ඒකෙන් තමයි අද මේ ඔන්න 48000 ගාන හොයාගත්තේ. මේ දවස්වල මේ වසංගතයේ හින්දා සල්ලි නැතුව හිටියේ ඔන්න සාදික්ක විකොල් ලියලා ඔන්න අද දවසේ මෙච්චර ගානක් අරගෙන යනවා. ඔන්න යාළුවනේ බිස්නස් එක කරා. මේ දින ඔන්න ගත්ත සල්ලි ටික දැන් මේ අරින් ගමන තියෙන්නේ. ඔයාලට මොකක් හරි අවශ්‍යතාවයක් තියෙනවා නම් දැනගන්න මේ වගේ බිස්නස් එකක් කරන්න ඕනි කියලා හිතනවා නම් සාදික්ක වගාවක් එහෙම දාගන්න ඕනි කියලා හිතනවා නම් මට කමෙන්ට් එකක් දාලා අහන්න මම කියලා දෙන්න කරන්න ඕන දේවල් ටික. ඉතින් යාළුවෝ අතර බෙදා ගන්න සල්ලි නෙවෙයි. මේ වීඩියෝ එක ෂෙයා කරගන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න බෑ. ඉතින් හැමෝටම තෙරුවන් සරණයි. ගිහින් එන්න ජය වේවා. මෙන්න සල්ලි ටික. හැමෝටම ගොඩක් ස්තුතියි.